ඉතින් ඔන්න දවස් කීපයකට පස්සේ මම ඔයාලට ගේනවා හොඳම අප්ඩේට් එකක්. ඉතින් මේ අප්ඩේට් එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්නේ තුර්කි බ්‍රෑන්ඩ් එකකින් ලිප් පහක ගෑස් අවන් එකක් හොයපු කෙනෙක් නම් ඔයා. ඉතින් මේක ඔයාලට අපි දෙනවා රුපියල් 35,000කට. ඉතින් 35,000කට දෙන්නේ මේ 35,000ක amount එක ඔයාලට වැටෙන්නේ ඔයාලා කෑෂ් කරනවා නම් නෙමෙයි. කෑෂ් කරනවා නම් ගාන ඔයාලට මෙන්න මේ ටැග් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් 35,000ක් දාලා ඔයාලට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක අපෙන් පහසු ගෙවීමේ ක්‍රමයට ටික ටික ගෙවන්න අපෙන් ලබා ගන්න අවස්ථාව ඔයාලට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහේ ලොකු අවන් එකක් ඔයාලට මේ ප්‍රොඩක්ට් එකේ බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලගේ ගෙවල් කැකිරාව අවට නම් හරිද? එහෙම නැත්තම් අනුරාධපුර සයිඩ් එක, රාජාංගනේ සයිඩ් එක, තඹුත්තේගමටත් අපෙන් මේ ප්‍රොඩක්ට් එක ඔයාලට ටික ටික ගෙවන්න ගන්න දැන් අවස්ථාව අපි සලසා දීලා තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි, ඔයාලා දඹුල්ල පැත්තට වගේම මඩාටගම මර්දන් කඩවල මම කලින් කිව්වා වගේම මෙන්න මේ සයිඩ් වල ඉන්න කෙනෙක් නම් ඔයාට මේ ප්‍රොඩක්ට් එක හරිම පහසුවෙන් අපෙන් 35,000ක් දාලා ගෙවන්න ගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාව හම්බෙන්නේ ඔයාලා අපේ මේ පේජ් එක බලලා මේ ප්‍රොඩක්ට් එක ඔන්ලයින් ඕඩර් කරන කස්ටමර් කෙනෙක් නම් විතරයි. ඔයාලට කරන්න තියෙන අපේ WhatsApp number එක 071 85 16 239 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න මේ ප්‍රොඩක්ට් එක ඔයාලට ඕනේ කියලා. ඉතින් ඔයාලගේ ඕඩර් එක අනුව ඔයාලගේ ගෙදරටම මේ ප්‍රොඩක්ට් එක ගෙනාවට පස්සේ ඔයාලට පුළුවන් මේ ඩවුන් පේමන්ට් එක දාලා ප්‍රොඩක්ට් එක බාර ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔප්ෂන් කිහිපයක්ම අපේ බ්‍රාන්ච් එක, ඒ කියන්නේ කැකිරාව සිංගර් B සාප්පුවෙන් ඔයාලට ලබා දීලා තියෙනවා. ඔයාලා ෂොප් එකට ඇවිල්ලා මේ ප්‍රොඩක්ට් එක විසිට් කරනවා නම් ඔයාලා කැකිරාව ටවුන් එකට එන්න ඕනේ. ටවුන් එකේ බෝධිරාජාරාම පන්සල, ඒ කියන්නේ දඹුල්ල රෝඩ් බෝධිරාජාරාම පන්සලට එහා පැත්තේ තමයි අපේ සිංගර් සාප්පුව තියෙන්නේ. ඉතින් මේකේ අවන් එක චුට්ටක් මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේක ඇතුලේ ඔයාලට ස්පොට් ලයිට් එක එනවා. ඉතින් මෙන්න මේ වගේ ටූල් කිට් එක ඔයාලට හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ ඔප්ෂන් ටික තමයි ඔයාලට ප්‍රධාන වශයෙන්ම මේ අවන් එකේ මතක් කරන්න ඕනේ. රුපියල් 35,000ක් දාලා ඔයාලගේ ගෙදරටම මේ වගේ ලිප් පහක තුර්කි බ්‍රෑන්ඩ් එකේ අවන් එකක් මිලදී ගන්න අවස්ථාව අපි සලසා දීලා තියෙනවා.